ආයුබෝවන් සාදරයෙන් පිළිගන්නවා VS RoboTronic එක්ක එකතු වෙන ඔයාව අද වීඩියෝෙන් අපි හදන්න යන්නේ පුංචි සර්කිට් එකක්. ඉතින් මේ සර්කිට් එක ගොඩක් බේසික් සහ අපිට ලීසින් හදා ගන්න පුළුවන් සර්කිට් එකක්. මේ සර්කිට් එකේ වෙන්නේ LED දෙකක් මාරුවෙන් මාරුවට පත්තු වෙනවා ඔයගොල්ලෝ ඉස්සෙල්ලා දැක්කා වගේම. ඉතින් මේ සර්කිට් එකට කියන්නේ මල්ටි වයිබ්‍රේටර් සර්කිට් එක කියලා. ඉතින් අපි බලමු කොහොමද මේ සර්කිට් එක හදන්නේ සහ මේකට අවශ්‍ය වෙන බඩු මොනවද කියලා. ඉතින් අපි ඉක්මනට යමු වීඩියෝ එකට. වීඩියෝ බලන්න කලින් මතක් කරනවා මේ සර්කිට් එක හදද්දී ඔයාලට එන ප්‍රශ්න අනිවාර්යෙන් පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම channel එක subscribe කරලා notifications on කරගන්නත් අමතක කරන්න එපා. හරි ඉතින් මේ සර්කිට් එක හදන්න නැත්නම් අපි මේ multi vibrator සර්කිට් එක හදන්න අපිට මුලින්ම ඕන වෙනවා 470 ohms resistors දෙකක්. ඉතින් මේ තියෙන්නේ 470 ohms resistor එකක්. මේ වගේ දෙකක් ඔයාලට අද වැඩියට ඕන වෙනවා. ඊට පස්සේ අපිට ඕන වෙනවා පහු 47k resistor එකක්. ඉතින් මේක 47k resistor එකක් දැම්මම නම් තමයි හොඳටම හරියන්නේ. ඒත් මම අද පාවිච්චි කරන්නේ 33k resistors දෙකක්. ඉතින් ඔයාලා ගාව 47k resistors දෙකක් තියෙනවා නම් يعني කිලෝ ohms 47ක resistors තියෙනවා නම් ඒව පාවිච්චි කරන්න පුළුවන්. මම අද පාවිච්චි කරන්නේ 33k resistors දෙකක්. ඊට පස්සේ අපිට ආයෙත් ඕන වෙනවා මේකට capacitors දෙකක්. ඉතින් මේ capacitors microfarad 10ක capacitors තමයි මම පාවිච්චි කරන්නේ. යගෙම voltage 16 volt. ඉතින් මේ microfarad 10ක capacitors දෙකක් අපිට ඕන වෙනවා. අපිට ඊළඟට ඕන වෙන්න අපේ ප්‍රධානම දේ තමයි LED light. මේ වගේ සාමාන්‍ය LED bulb දෙකක් ඕන වෙනවා. ඉතින් මේක ඔයාලට කැමති පාටවල් වලින් ගන්න පුළුවන්. ඉතින් මම නම් දැන් මෙතන ගත්තේ රතු සහ නිල් කියන පාටවල් දෙකෙන්. ඊට පස්සේ අපිට ආයෙත් ඕන වෙනවා අපේ මේ සර්කිට් එක හදන්න transistors දෙකක්. ඉතින් මම මේ පාවිච්චි කරන්නේ C828 කියන transistor එක. ඔයාලටත් පුළුවන් මේ transistor එක පාවිච්චි කරන්න. මේ වගේ transistors දෙකකුත් අපිට මේ multi vibrator circuit එක හදන්න අවශ්‍ය වෙනවා. ඊළඟට අපිට අවශ්‍ය වෙන්නේ මෙන්න මේ වගේ jumper wires කීපයක්. මේ වගේ jumper wires කීපයකුත් අද අපිට මේ වැඩේට අවශ්‍ය වෙනවා. මොකද අපි මේක හදන්නේ breadboard එක. ඒකින්ද අපිට jumper wires අවශ්‍ය වෙනවා. ඊටසේ අපි මේක හදන්න breadboard එකක් මේ විදිහට අපිට ඕන වෙනවා. ඊට පස්සේ අපිට මේක power දෙන්න මම මෙන්න මේ වගේ 9 volt battery එකක් පාවිච්චි කරනවා. ඊට අමතරව මේ බැටරි එකේ power එක දෙන්න සර්කිට් එකට මේ වගේ 9 volt power jack එකකුත් මම පාවිච්චි කරනවා. ඉතින් මේ දේවල් ටික තමයි අද අපිට මේ වැඩේට ඕන කරන්නේ. අපි දැන් බලමු කොහොමද සර්කිට් එක හදාගන්නේ කියලා. හරි ඉතින් දැන් මම මෙතන අරන් තියෙනවා අපේ breadboard එක. ඉතින් ඔයාලා breadboard ගැන දන්නේ නැත්නම් අපේ channel එකේ කලින් videos බලන්න. ඒකේ මේ breadboard එක ගැන මම කියලා දෙනවා. Arduino tutorial series එකේ දෙවෙනි වීඩියෝ එකේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ breadboards ගැන. ඉතින් අපි අද මේ breadboard එකේ තමයි circuit එක හදන්නේ. ඉතින් මේ ඔයාලට පේන එක තමයි මේ circuit diagram එක. අපි අද හදන circuit එකේ. ඉතින් මේ circuit diagram එක විදිහට තමයි ඔයාලා මේ circuit එක හදා ගන්න ඕනේ. හරි ඉතින් මේකේ හැටියට මට මුලින්ම ඕන වෙනවා 470 ohms resistors දෙක. මේ දෙක දැන් මුලින්ම අරගෙන ඉන්නම්. හරි මේ තියෙන්නේ මගේ 470 ohms resistors දෙක. මේ පාට හරියටම බලලා ගන්න ඕනේ ඔයා. මේ තියෙන්නේ 470 ohms resistors දෙක. හරි මම මේක අපේ breadboard එකත් එක්ක සම්බන්ධ කරගන්නවා. මම මුලින්ම මෙන්න මේ අයින් තමයි අද සර්කිට් එක හදන්නේ. එතකොට මේකේ පොඩි පිළිවෙලක් තියෙනවා. අපි එක පැත්තකින් හරියට හදනකොට මම breadboard එකේ මේ slots තියෙන පැත්තට එක pin එකක් connect කරා. අනිත් pin එක මේ breadboard එකේ අනිත් slots තියෙන පැත්තට connect කරා. ඊට පස්සේ මම මේ අනිත් resistor එකත් අරගෙන මේ විදිහටම connect කරනවා ටිකක් ඈතින් මෙන්න මේ හරියෙන් වගේ. හරි මම දැන් 470 ohms resistors දෙක සම්බන්ධ කරගත්තා. අපිට ඊළඟට ඕන වෙනවා 47k ohms resistors දෙක. ඒකත් මම මේ විදිහට එක පින් එකක් මේ ස්ලොට්ස් පැත්තටත් අනිත් පින් එක මේ පැත්තටත් එන්න කනෙක්ට් කරගන්නවා.
හරි දැන් අපි රෙසිස්ටර්ස් ටික සම්බන්ධ කරගත්තා. දැන් අපිට ඊළඟට ඕන අපේ LED බල්බ්ස් දෙක මේක මුලින්ම එක බල්බයක් ගන්නවා. ඉතින් ඔයාලා දන්නේ නැති මේ LED වල මේ දිග පින් එක තමයි පොසිටිව් පින් එක, කොට පින් එක තමයි නෙගටිව් පින් එක. ඉතින් මේ පොසිටිව් පින් එක මම දැන් මුලින්ම 470 ohms රෙසිස්ටර් එක පැත්තට කනෙක්ට් කරගන්නවා. ඒ කියන්නේ මෙන්න මෙතන තියෙන 470 ohms රෙසිස්ටර් එකට මේ LED එකේ පොසිටිව් පින් එක මම දැන් සම්බන්ධ කරගන්නවා. හරි මම මෙන්න මේ විදිහට සම්බන්ධ කරගත්ත අපේ LED එක රෙසිස්ටර් එකත් එක්ක. දැන් යගේ මම අනිත් පැත්තේ LED එකත් මෙතන තියෙන රෙසිස්ටර් එකට සම්බන්ධ කරනවා. ඒකත් අර විදිහටම පොසිටිව් පින් එක තමයි රෙසිස්ටර් එකට කනෙක්ට් වෙන්න ඕනේ. ඉතින් LED දෙකත් මේ විදිහට සම්බන්ධ කරගත්තාට පස්සේ අපිට ඊළඟට ඕන වෙනවා කැපැසිටර්ස් දෙක. ඉතින් මේ කැපැසිටර් එකේ ධන පින් එක LED එකේ ඍණ පින් එකත් එක්ක සම්බන්ධ වෙන්න ඕනේ. ඒ කියන්නේ මෙන්න මෙතනට මේ කැපැසිටර් එකේ ධන පින් එක සම්බන්ධ වෙන්න ඕනේ. ඒ කියන්නේ මේ කැපැසිටර් එකේ දිග පින් එක මේ LED එකේ ඍණ පින් එකට මේ විදිහට මම කනෙක්ට් කරගන්නවා. ඊට පස්සේ මේ කැපැසිටි අපේ ඉතුරු ඍණ පින් එක අපි සම්බන්ධ කරන්න ඕනේ 47k රෙසිස්ටර් එකට. ඒ කියන්නේ අපි මෙන්න මෙතනින් සම්බන්ධ කරගත්ත රෙසිස්ටර් එකට මේකේ නෙගටිව් පින් එක සම්බන්ධ කරගන්න ඕනේ. ඒ වගේම මම අනිත් කැපැසිටි එකත් සම්බන්ධ කරනවා. කැපැසිටි එකේ පොසිටිව් එක අපේ LED එකේ නෙගටිව් එකටත් කැපැසිටි එකේ නෙගටිව් එක 47k රෙසිස්ටර් එකේ පින් එකටත් සම්බන්ධ කරගන්නවා. හරි දැන් මම මේ විදිහට සම්බන්ධ කරගත්තා. අපිට දැන් පුළුවන් අපි ට්‍රාන්සිස්ටර්ස් දෙකත් බ්‍රෙඩ්බෝඩ් එකෙන් සම්බන්ධ කරගන්නවා. මෙන්න මේ හරිය එක ට්‍රාන්සිස්ටර් එකක් සම්බන්ධ කරනවා. ඉතින් මේ කම්පොනන්ට්ස් වල පාවිච්චි කරද්දී හොඳට මතක තියාගන්න මේ පින්ස් මොකකින් හරි සුද්ධ කරන්න ඔයගොල්ලෝ මේ සර්කිට් හදන්න ගන්න කලින් ඕනම සර්කිට් එක හදන්න කලින් මේ වගේ පින්ස් හොඳට බ්ලේඩ් එකකින් වගේ සූරගෙන පොඩ්ඩක් පිරිසිදු කරගන්න ඕනේ. ඔයාලා කොච්චර අලුතෙන් ගත්ත කම්පොනන්ට් එකක් වුණත් ඒ දේ කරන්න. හරි මේ විදිහට අපේ ඔක්කොම කම්පොනන්ට්ස් ටික ප්ලේස් කරගත්තට පස්සේ දැන් අපිට තියෙන මේ ට්‍රාන්සිස්ටර්ස් එක කනෙක්ෂන්ස් හදාගන්න. ඒවට මම මේ ජම්පර් වයර්ස් පාවිච්චි කරනවා. කැපැසිටි එකේ ධන පින් එක සහ මේ LED ඍණ සම්බන්ධ කරපු ස්ලොට්ස් වලට මේ ජම්පර් එක මම දැන් සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ ඒ ජම්පර් වයර් එක මෙතන ට්‍රාන්සිස්ටර් එකට මම සම්බන්ධ කරනවා ට්‍රාන්සිස්ටර් එකේ මැද්දේ පින් එකට. ඒ කියන්නේ කලෙක්ටර් එකට. මේ ට්‍රාන්සිස්ටර් එකේ මුලින්ම මෙතන ඉන්නේ එමීටර් එක, දෙවනියට මැද්දෙන් ඉන්නේ කලෙක්ටර් එක, තුන්වෙනියට ඉන්නේ බේස් පින් එක. ඉතින් මේ කලෙක්ටර් එකට මේ ජම්පර් එක සම්බන්ධ කරනවා. හරි මම දැන් මෙතන අර සර්කිට් ඩයග්‍රෑම් එකේ විදිහට මම කියපු විදිහට සම්බන්ධ කරගත්තා. දැන් අපිට මේ එහා පැත්තෙත් ඒකම කරගන්න ඕනේ. කැපැසිටර් එකේ ඍණ පින් එක, කැපැසිටර් එකේ ධන පින් එක සහ LED එකේ ඍණ පින් එක තියෙන තැනට මේ විදිහට ජම්පර් එකක් ගහලා අපේ ට්‍රාන්සිස්ටර් එකේ මැද්දේ පින් එකට කලෙක්ටර් එකට සම්බන්ධ කරගන්නවා. දැන් අපිට කරන්න තියෙන ඊළඟට මේ කැපැසිටර් එකේ ඍණ පින් එක සහ රෙසිස්ටර් එක සම්බන්ධ වෙච්ච තැන මේ කැපැසිටර් එකේ ර්ණ පින් එක සහ රෙසිස්ටර් එක සම්බන්ධ වෙච්ච පින් නම් මේ විදිහට ජම්පර් වයර් එකක් සම්බන්ධ කරගෙන ඒක මෙන්න මේ පැත්තේ තියෙන ට්‍රාන්සිස්ටර් එකේ මෙන්න මේ ට්‍රාන්සිස්ටර් එකේ තුන්වෙනි පින් එකට නැත්තම් බේස් පින් එකට මම සම්බන්ධ කරගන්නවා. හරි ඒ දේම අපිට මේ පැත්තටත් කරගන්න තියෙනවා. මෙතන කැපැසිටර් එකේ ඍණ සහ රෙසිස්ටර් එක සම්බන්ධ වෙච්ච තැනට මම ජම්පර් වයර් එකක් සම්බන්ධ කරගන්නවා. ඒක අපි සම්බන්ධ කරන්න ඕනේ මේ ට්‍රාන්සිස්ටර් එකේ බේස් එකට. ඒ කියන්නේ තුන්වෙනි පින් එකට. හරි දැන් අපිට කරන්න තියෙන්නේ සප්ලයි එක දෙන එක. මේකට ඉස්සෙල්ලා අපිට මේකේ මේ ට්‍රාන්සිස්ටර්ස් වල එමීටර්ස් දෙක අපිට ඉතුරු වෙලා තියෙනවා. ඒවට අපි කනෙක්ෂන් එකක් හදාගන්න ඕනේ ග්‍රවුන්ඩ් එකෙන්ම ගන්න පුළුවන් වෙන විදිහට. මම ග්‍රවුන්ඩ් එක සම්බන්ධ කරන්නේ මෙන්න මෙතනට. එතනින් මම මේ විදිහට ජම්පර් වයර්ස් 3ක් ගන්නවා. එකකින් එක ජම්පර් වයර් එකක් සම්බන්ධ කරන අර ට්‍රාන්සිස්ටරේ ඉතුරු පින් එකට අනිත් වයර් එක සම්බන්ධ කරනවා අනිත් පැත්තේ ට්‍රාන්සිස්ටර් එකේ ඉතුරු පින් එකට.
හරි එතකොට මගේ මෙතන එක වයර් එකක් ඉතුරු වෙනවා මම ඒක පාවිච්චි කරනවා මේකට නෙගටිව් සප්ලයි එක දෙන්න. ඒ කියන්නේ ඍණ විදුලිය දෙන්න මම මෙන්න මේ වයර් එක පාවිච්චි කරනවා. හරි ඉතින් මේ විදිහට තමයි සර්කිට් එක එන්න ඕනේ. අපි දැන් බලමු බැටරි එකෙන් මේකට පවර් එක දීලා මේක කොහොමද වැඩ කරන්නේ කියලා. මම මගේ බැටරි ක්ලිප් එකක් ගන්නවා. ඊට පස්සේ මේකේ පොසිටිව් එක මෙන්න මෙතනට මේ රෙසිස්ටර් සම්බන්ධ වෙච්ච පින්ස් වලට කනෙක්ට් වෙන්න ඕනේ. මම ඒක මෙතනට මේ විදිහට කනෙක්ට් කරගන්නවා. ඊට පස්සේ නෙගටිව් එක මෙතන මේ ඉතුරු වයර් එකේ මම කලින් කිව්ව විදිහට සම්බන්ධ කරගන්නවා. හරි මම දැන් මේක සම්බන්ධ කරගත්තා. අපි දැන් 9 volt බැටරි එක කනෙක්ට් කරලා බලමු LED එක පත්තු වෙනවද කියලා. ඔයාලට පේනවා දැන් LED දෙක මාරුවෙන් මාරුවට ලස්සනට පත්තු වෙනවා. ඉතින් මේ සර්කිට් එකට පවර් එක තියෙන තාක්කල් මේ විදිහට මේ LED දෙක මාරුවෙන් මාරුවට පත්තු වෙනවා. ඉතින් ඔන්න ඕක තමයි මල්ටි වයිබ්‍රේටර් සර්කිට් එක කියන්නේ. ඔයාලට පේනවා ඉතින් මේක දැන් නිකම්ම බ්ලින්ක් වෙවි තියෙනවා. අපි මුකුත් කරන්න අවශ්‍ය නැහැ. මේ LED දෙක ඔටෝමැටිකලි දෙපැත්තට මාරු වෙවි තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මෙන්න මෙතන මම මේ පාවිච්චි කරපු රෙසිස්ටර් එකේ ඔයාලා වැලියු එක පොඩ්ඩක් වෙනස් කරලා බලන්න. එතකොට ඔයාලට මේ LED on off වෙන වෙලාව වෙනස් කරගන්න පුළුවන්. ඒ කියන්නේ මීට වඩා ඔයාලට LED එක on වෙලා තියෙන්න ඕන නම් මෙතන රෙසිස්ටර් එක වෙනස් කරලා බලන්න. ඒ විදිහට මේ ඔයාලට හදා ගන්න පුළුවන්. ඉතින් ওই විදිහ තමයි මල්ටි වයිබ්‍රේටර් සර්කිට් එක වැඩ කරන්නේ. මේ සර්කිට් එක ගැන ඔයාලට මොනවාම හරි ප්‍රශ්න තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. වීඩියෝ හොඳයි නම් අනිවාර්යෙන් ලයික් කරන්න. අදට ගිහින් එන්නම් ඕගොල්ලෝ හැමෝටම සුබ දවසක්.